කේෂ් බොයි නාලිකාවට සාදරයෙන් පිළිගනවා. අද අපි මේ ගෙනෙන විස්තරාත්මක විග්‍රහයෙන් කතා කරන්න යන්නේ දරුවන්ගේ පෝෂණය ගැන හිතනකොට අපිට කොහෙත්ම මගහැරින්න බැරි ඒ වගේම ගොඩක් දෙනෙක් නොදන්න මාතෘකාවක් ගැනයි. ඒ තමයි අපේ එදිනදා කැම බීම වල සැගවිලා තියෙන දරුවාගේ වයසට කොහෙත්ම නොගැලපෙන භයානක ආහාර වර්ග මොනවද කියන එක. හරි, අපි මේ ගැන ටිකක් ගැඹුරින් හොයලා බලමුකෝ. දරුවාගේ වයස අනුව නොදිය යුතු ආහාර මොනවද කියන එක ඇත්තටම තීරණය වෙන්නේ එකම එක ප්‍රධාන දෙයක් මතයි. ඒ තමයි අර වේගයෙන් වර්ධනය වෙන පුංචි අභ්‍යන්තර අවයවවලට දරා ගන්න පුළුවන් වෙන්නේ මොනවද කියන කාරණය. මේ විග්‍රහය පැහැදිලි වෙන්න අපි මේක ප්‍රධාන කොටස් පහකට කඩලා බලමු. මාස 0 ඉඳන් 6 දක්වා ලදරු අවධිය, ඊළඟට මාස 6 ඉඳන් 12 දක්වා ප්‍රතිශක්තිය වර්ධනය වෙන කාලය, අවුරුදු 1 ඉඳන් 3 දක්වා පෙරපාසල් වයස, අවුරුදු 4ට වැඩි දරුවන්ගේ තත්ත්වය සහ අවසාන වශයෙන් ආහාර අසාත්මිකතා ගැන තියෙන නවීන විද්‍යාත්මක මතය. අපි මුලින්ම කතා කරමු මාස 0 ඉඳන් 6 දක්වා තියෙන අතිශය සංවේදී ලදරු අවධිය ගැන. මේ කාලයේදී මව්කිරි හෝ නිර්දේශිත කිරිපිටි හැර වෙනත් කිසිම දෙයක් දිරවන්න දරුවාගේ ආහාර ජීර්ණ පද්ධතියට හැකියාවක් නැහැ. මේට ඇත්තටම ගොඩක් දෙනෙක් දන්නේ නැති වුණාට හරිම භයානක කාරණයක්. මාස 6ට අඩු දරුවන්ට වතුර දෙන එක කොහෙත්ම සුදුසු නැහැ. හිතලා බලන්න, අලුතුපන් දරුවෙකුගේ වකුගඩු කොයිතරම් පුංචිද කියනවනම් ඒවට ජලය සකසන්න කිසිම හැකියාවක් නැහැ. වතුර දුන්නොත් දරුවාගේ රුධිරයේ තියෙන සෝඩියම් මට්ටම එකපාරටම පහද වැටිලා වෝටර් ඉන්ටොක්සිකේෂන් කියන මාරාන්තික තත්ත්වයටපත් වෙන්න ලොකු අවධානමක් තියෙනවා. ඊළඟට මාස 6 ඉඳන් 12 දක්වා කාලය ඝන ආහාර හඳුන්වා දෙනවා වුණත් මේ කාලයේදී දරුවාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය විවිධ සැඟවුණු විෂ බීජවලට ගොඩක් සංවේදී. මෙතනදී මතක තියාගන්න ඕන දේ තමයි මාස 12ට අඩු දරුවන්ට කිසිම හේතුවක් නිසා මීපැණි දෙන්න එපා කියන එක. මීපැණිවල තියෙන්න පුළුවන් ක්ලොස්ට්‍රීඩියම් බුටියුලිනම් කියන බැක්ටීරියා බීජාණු දරුවාගේ නොමේරු බඩවැල් ඇතුලේ මේවා හරි ඉක්මනින් වර්ධනය වෙලා ලදරු බුටියුලිසම් කියන මාරාන්තික මාංශපේශී අක්‍රිය වීමේ රෝගය ඇති කරන්න පුළුවන්. ඒ වගේම මේ වයසේදී සම්පූර්ණයෙන්ම ඈත් කරලා තියෙන්න ඕන පාන වර්ග කිහිපයක්ම තියෙනවා. සාමාන්‍ය එලකිරි දුන්නොත් බඩවැල්වල සියුම් රුධිර වහනයන් වෙලා යකඩ ඌනතාවය එන්න පුරුවන්. පළතුරු යොෂ දුන්නොත් පන්තු ටික අයින් වෙලා ෆ්‍රක්ටෝස් සීනි විතරක් ඉතුරු වෙන නිසා ඒකෙන් වෙන්නේ දත් නරක් වෙන එකයි. අනිත් එක තමයි පාස්චරීකරණය නොකරපු කිරි. මේවායේ ලිස්ටේරියා වගේ මාරාන්තික බැක්ටීරියා තියෙන ලොකු ඉඩක් තියෙනවා. තවත් පුදුම හිතන ඒ වගේම භයානක ජෛව විද්‍යාත්මක ක්‍රියාවලියක් තමයි මේක. නිවිති, බීට්රූට් වගේ කෑමවල ස්වභාවිකවම නයිට්‍රේට් ගොඩක් වැඩි. කුඩා දරුවෙකුගේ ආමාශයේදී මේවා නයිට්‍රයිට් බවට පත් වෙලා රුධිරයේ ඔක්සිජන් අරගෙන යන ක්‍රියාවලියේදී දැඩි ලෙස බාධා කරනවා. එතකොට දරුවගේ සම නිල් පැහැගෙන්නෙන බ්ලූ බේබී සින්ඩ්‍රෝම් කියන තත්ත්වය ඇති වෙලා හුස්ම ගැනීමේ අපහසුතාවය එන්න පුළුවන්. දැන් අපි බලමු අවුරුදු 1 ඉඳන් 3 දක්වා තියෙන ඊටාම ක්‍රියාශීලී පෙරපාසල් වයස ගැන. මේ කාලයේදී ආහාර හිරවීමේ අවදානම සහ පරිසරයේ තියෙන විෂද්‍රව්‍ය ගැන අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. හිතලා බලන්න කුඩා ජෙලි කෝප්, මාෂ්මෙලෝස්, එහෙමත් නැත්නම් රවුමට කපපු සොසේජස් කෑලි ගැන. මේවා දරුවගේ පුංචි ශ්වසන නාලියේ හැඩයටම හිර වෙන්න පුළුවන්. ඇලෙන සුළු ආහාර හිර වුණොත් ඒවා අයින් කරන එක කොච්චර අමාරුද? ඒ නිසා සම්පූර්ණ මිදි වගේ දේවල් කවදාවත් ඒ විදිහටම දෙන්න එපා. දෙනවනම් අනිවාර්යෙන්ම දිගටට කපලා දෙන්න වග බලාගන්න. මුහුදු මාළු දරුවන්ට දෙනකොට මෝරා, තලපත් සහ විශාල කෙලවල්ල වගේ මාළු එතරම් අයිති වෙන්නේ භයානක කාණ්ඩයට. මේ සත්තුන්ගේ මාංශ පේශිවල රසදිය ගොඩක් ඉහළ මට්ටමකින් තැන්පත් වෙලා තියෙනවා. මේවා දරුවාගේ වර්ධනය වෙන මොළයට කෙලින්ම හානි කරනවා. ඒ වෙනුවට හාල් මැස්සන්, සාලයා වගේ කුඩා මාළු දෙන එක පෝෂ්‍යදායී වගේම ඉතාමත් සුරක්ෂිතයි. මේකත් ගොඩක් වැදගත්. දරුවන්ගේ සිරුරේ බරට සාපේක්ෂව ඕන් කන කෑම ප්‍රමාණය වැඩි. ඒ නිසා පලිබෝධනාශක ගහපු පළතුරු සහ එළවලු වලින් ඕන්ගේ පුංචි අක්මාවට වගේම වකුගඩු වලට දරුණු විෂ තත්ත්වයන් ඉක්මනින්ම එන්න පුළුවන්. ඒ වගේම හරියටම දන්නේ නැති වල්හතු වර්ග නම් දෙන්නම එපා. ඒ විෂ වලින් දරුවන්ගේ අක්මාව සහ වකුගඩු ක්ෂණිකවම අක්‍රිය වෙන්න පුරුවන් කියන එක අමතක කරන්න එපා. අනිත් කාරණිය තමයි මිරිස් වගේ සැර කුළුබඩු කුඩා කාලයේදීම දුන්නොත් ඒකෙන් දරුවාගේ අතිශය සංවේදී ආමාශය ප්‍රදාහයන් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අමු හෝ බාගෙට උයපු මස් සහ බිත්තර. මේවායේ තියෙන සැල්මනෙල්ලා වගේ භයානික බැක්ටීරියා නිසා දරුවාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතියට ලොකු තර්ජනයක් එනවා. ඒ නිසා සත්තුමය ආහාර හැමතිස්සෙම හොඳින්ම පිසලා දෙන්න.
හතරවෙනි කොටසෙන් අපි කතා කරන්නේ අවුරුදු 4ට වැඩි දරුවන් ගැන විශේෂයෙන්ම එදිනෙදා අපි පාවිච්චි කරන පාන වර්ග වලින් දරුවන්ට වෙන බලපෑම ගැන. තේ, කෝපි සහ විශේෂයෙන්ම ශක්තිජනක පානවල තියෙන කැෆේන් දරුවන්ට කොහෙත්ම සුදුසු නැහැ. මේ කැෆේන් නිසා ශරීරයෙන් ජලය වේගෙන් පිටවෙලා හෘදය ස්පන්දනය වැඩි වෙනවා. ඒ වගේම දරුවාගේ වර්ධනය වන අස්ථිවලට අත්‍යවශ්‍ය වෙන කැල්සියම් අවශෝෂණය කරගන්න එකත් මේ කැෆේන් වලින් දැඩි ලෙස બ્લોක් කරනවා. මේ ඔක්කොමත් එක්ක ආහාර අසාත්මිකකා ගැන වෛද්‍ය විද්‍යාවේ තියෙන පුදුම සහගත වෙනසක් අපූර්වට විදහා දක්වන්න මම මේ කාරණයක් මතක් කරන්නම්. ඉස්සර තිබුණු පරණ මතය තමයි රටකජු, බිත්තර, මුහුදු ආහාර වගේ අසාත්මිකතා එන්න පුළුවන් කෑම වර්ග දෙන එක පුළුවන් තරම් කල් දාන්න ඕනි කියන එක. නමුත් ලීප් ස්ටඩි වගේ නවීන පරීක්ෂණ වලින් දෙන ඔප්පු කරලා තියෙනවා පවුලේ කාට හරි දරුණු අසාත්මිකතාවයක් නැත්තම් මාස 6 සම්පූර්ණ වුණාට පස්සේ මේ කෑම හිමින් සැරේ පොඩි ප්‍රමාණවලින් හඳුන්වා දෙන එකෙන් තමයි ඇත්තම අනාගතයේදී අසාත්මිකතා එන එක වළක්වා ගන්න පුළුවන් වෙන්නේ කියලා. බලන්න ඒක ඇත්තම පෙරලිකාර සොයාගැනීමක් නේද? මේ සම්පූර්ණ විග්‍රහයන් අපි තේරුම් ගන්න ඕනේ මූලිකම දේ තමයි දරුවන්ගේ වර්ධනය වෙන ජෛව විද්‍යාත්මක ක්‍රියාවලිය හරියටම අවබෝධ කරගන්න එක තමයි ඔවුන්ව ආරක්ෂා කරගන්න අපිට තියෙන හොඳම මෙවලම කියන එක. මේ විද්‍යාත්මක දැනුමත් එක්ක හෙට ඉඳන් ගෙදර කෑම මේසට එන කෑම ගැන අපි තව ටිකක් සැලකිලිමත් වෙමු නේද? මේ තොරතුරු පිරිවිස්තරාත්මක විග්‍රහය අවසාන වෙනකම්ම රැඳිලා හිටියාට බොහොම ස්තුතියි. මේ කරුණු වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න, අනිත් අයටත් දැනගන්න ෂෙයාර් කරන්න, ඒ වගේම අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ විතරක් නෙවෙයි මීළඟට දරුවන්ගේ පෝෂණය ප්ලේලිස්ට් එකට ගිහින් එතන තියෙන බර අඩු දරුවන්ට වෛද්‍යවරුන් නිර්දේශ කරන කෑම වට්ටෝරු 20ක් කියන වීඩියෝ එකත් නරඹන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. එහෙනම් නැවතත් මේ වගේම වැදගත් විග්‍රහයකින් අපි හමු වෙමු.